අයිබෝන්නලා හැමෝටම ඉතින් අද අපි බලමු රටකින් එහා ඉගිලි අපේ ප්‍රියා සූරියසේන මහත්මයාගේ සෝං එක. ඒකේ පාර්ට් එක කොහොමද ගහන්නේ කියලා. ඔය තමයි මුල් කෑල්ල. හරිද? ඒක ඉන්නේ ඒරෝප්ලේන් ස්ලයිඩ් එකක් දාගෙන ඉන්න. නැත්තම් පස්වෙනි එකේ ඉඳලා හත්වෙනි එකට ස්ලයිඩ් කරන්න හතරවෙනි ස්ට්‍රින්ග් එක. ඊට පස්සේ තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ හයවෙනි ෆෙට් එක. හතරවෙනි ෆෙට් එක. හතරවෙනි ස්ට්‍රින්ග් එකේ හත්වෙනි ෆෙට් එක. හතරවෙනි ස්ට්‍රින්ග් එකේ හතරවෙනි ෆෙට් එක. ඊට පස්සේ හතරවෙනි එකේ ඉඳලා අදගෙන ඉන්න ස්ලයිඩ් කරන් ඉන්න හත්වෙනි ෆෙට් එක. අන්නේ නෝට් ගහදී අර නෝට් එක ප්ලේ කරපුවම අතාරින්න කියලා. ඊට පස්සේ හරි ඊට පස්සේ තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ දෙකේ ඉඳලා හතරට ස්ලයිඩ් කරන් ඉන්න. ඊට පස්සේ 7 ඊට පස්සේ තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 6 ගහලා 7ට හැමරෝන් එකක් කරලා පුල් ඔෆ් එකක් කරන්න ආය 6ට. ඊට පස්සේ තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 4 හතරවෙනි ස්ට්‍රින්ග් එකේ 7 ආපහු තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 4 ස්ලයිඩ් කරන් ඉන්න 6ට ආපහු 4ට. හරිද? ඔන්න ස්ලෝ එකේ ගන්නවා. sorry. ඒක අර හැමරෝන් එක ගන්න අපිට. හරිද? හරි. ඊට පස්සේ අපෝඩි කැලලක් තියෙනවා මෙන්න මේක. ඒකෙදි ස්කේල් රන් එකක් යන්නේ ඉමේජ් ස්කේල් එක. අර මැද ස්කේල් රන් එකේ කැලලක් යන්නේ. තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 6 7 9 දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 7 9 10 ඉවරයි. ඔහොමයි පාර්ට් එක නම් කට්ටිය ජය වේවා.